අද ඉඳලා ටීචර් මම් channel එකෙන් මුල ඉඳලා සරලව අපිට තේරෙන සිංහලෙන් ඉංග්‍රීසි ඉගෙන ගමු. ඒකට මාත් එක්ක දිගටම රැඳෙන්න කියලා ඔයාලට ආරාධනා කරනවා. ඉංග්‍රීසි භාෂාව අපිට ප්‍රධාන කොටස් දෙකක් යටතේ ඉගෙන ගන්න පුළුවන්. Active voice and passive voice. Active voice කියන්නේ කර්තෘකාරක. Passive voice කියන්නේ කර්මකාරක. අපි මුලින්ම active voice ගැන කතා කරමු. What's mean active voice? Active voice ප්‍රධාන කාල 12යි. කර්තෘ මුල් කරගනිමින් තමයි වාක්‍ය ගොඩනගන්නේ. කර්තෘකාරක වාක්‍යයක් ලියනකොට සිංහල පද ගන්නට සමාන පද ගන්නක් තමයි ඉංග්‍රීසියෙන් ලියන්නේ. ඒ වගේම කර්තෘකාරකයේ සියලුම වාක්‍යයන් SVO සිස්ටම් එකෙන් තමයි ලියන්න ඕනේ. මොකක්ද SVO කියන්නේ? Subject, verb, object. Subject කර්තෘ, verb ක්‍රියාව, object කර්මය. SVO. Active voice වල ප්‍රධාන කාල 12 නැවතත් අපි කොටස් 4කට බෙදනවා. ඒ තමයි simple, continuous, perfect and perfect continuous. නැවතත් ඒ කොටස් 4ම නැවත කොටස් 3කට බෙදනවා. වෙන වෙන වශයෙන්. අපි simple tense ගත්තොත් present simple, past simple and future simple. ඊළඟට continuous එකත් present continuous, past continuous and future continuous විදිහට බෙදනවා. perfect එකත් එහෙමයි. present perfect, past perfect, future perfect. ඊළඟට perfect continuous. ඒකත් අපි බෙදනවා present perfect continuous, past perfect continuous and future perfect continuous කියලා. එතකොට මේ සේරම කාල 12ක් හැදෙනවා. මේ වගේ ටෙන්සස් වලට බෙදීමේ පදනම වෙන්නේ ක්‍රියාපදය. ක්‍රියාපදයේ ස්වරූපය අනුව තමයි අපි ටෙන්සස් වලට බෙදන්නේ. අපේ ඊළඟ වීඩියෝ එකෙන් simple present tense විස්තර කරනවා. අපේ වීඩියෝත් එක්ක දිගටම නරඹන්න අපිව subscribe කරන්න. ඒ වගේම කමෙන්ට් කරලා ෂෙයා කරලා channel එකට සහයෝගයක් දක්වන්න.